அதே அதுக்கும் லோக்கியத்துல கட்டாம லோக்கியத்துல அர்த்தமாய் லோக்கியத்துல புருவத்தமாய் நித்திய செப்ப ஆத்ம சுப கீழ மட்டம் அப்படி பத்து புஜில கிண்ணத்தில் ஆத்ம சஞ்சாவஸ்தமாய் லோக்கி அரமுள்ள தியன் அப்படி தியன் நேன் ஒரே கரமுன்னு செப்பசாகத்தை போவா இத பஸ்தே தக்கிணாகன ஹெமதியாத்ம தீன தேவால் மை கீன தினக்கு நித்திய சஞ்சாவுக்கு அப்படி தியன் ரூபி ஆரம்பியா அப்படி சுப சஞ்சாவா தியன் எத்தக்கூட நித்தியாய் செப்பாய் ஆத்மாய் சுபாய் கீன மட்டுமத்தமாய் அப்படி தியன் எத்தக்கூட ஒவ்வொருக்கு குரு அவித்யா நெத்தம் நித்தியாதி லோக்கி லோக்கி அத்தமாய் அனித்திய துக்காய் அனாத்மாய் அசுப அனித்திய துக்க அனாத்மா அசுப ஒக்க லோக்கி அத்தை லோகோத்தர தர்சனே நினை அனித்திய துக்கானாத்மா அசுப கேனுக்கு தேங்க அப்பிக்கும் லோக்கியத்துல கினைக்கு இன்னவனா ஆத்மசஞ்சாவே நமக்கு லோக்கிய ஹெமதியாத்மா அனித்யாய் துக்காய் அனாத்மாய் அசுபாய் கீழ தேக்கத்தையா லோக்கி நாங்க யார்த்தே அனித்யோ துக்கு அனாத்மோ தெய்வீன பீடாவை தீனவன் காவை தீனா லோக நிரோதிய கேளுங்க மட்டும் தென் அப்பிட்ட ஏ ஆத்மா மகி புதுஜானா தேசனா ஏ அனித்யாய் அப்போத்தர லோகோத்தர சம்மாதிச்சு இகனகத்த பஸ்தே எத்தன கமம்மகதமாய் அனித்ய துக்க அனாத்மா லோகோத்தர சம்மாதிக்கே கிணத்தே கமம் மாறு லோகோத்தர தர்சனேதி ஆத்மானாத்ம திக்கமாத்தேரணும் ஆத்மானாத்மக்கின திக்கமாத்தேரணும் லோகோத்தர தர்சனே கிளியுமே இஸ்கந்த நிரோதி யாக்கி திக்கம் விதம் சர்பந்த நிரோதம் கிளி இஸ்கந்த நிரோதி ஆத்மயாம்புவே பத்தினி சாஹட்டகத்த தர்ம பத்தி நிருத்தி நிருத்த வினோக்கின தர்சனே காம்பினி அனித்தியதே நித்தியதே திக்கிம நிரோதி அப்போக்கியேவல் நித்தியை கீழ ஹம்பே ஆத்மா கீழ ஹம்பே அப்போ அப்போக்கே அத்தியேட்டு அனாத்மா கீழ தர்சனே ஹம்பே அனாத்ம தீவனோ ஏகி விஞ்ஞானே தகக உதாரணம் சத்துப்புகள் பகட்டப்பூப்பே அப்படி நெக்கியோக்கு ஆத்மசஞ்சம் அப்படி பகு காலத்துல கீழ தாக்கி நாம ரூபதி கத்தில தாக்கினோக்கி அனாத்மா நமக்கு நாம ரூபதி கத்தினோக்கின தினத்தி குணம் ஏக சங்கத்தானே இதுபோட்டு அப்படி மே அனாத்ம சஞ்ஞாவாப்பி கண்ணே ஆத்ம சஞ்ஞா அத்தஹரிந்து உபாய ஆத்ம சஞ்ஞா அத்தஹரிஹாம அநாத்ம சஞ்ஞாவை நிலப்பிரித்தியாம அநாத்ம சஞ்ஞாவின் யுக்துக்கினா நிவந்தக்கிஸ்கந்த நிரோதி சாட்சாத்தியமா நத்து மே அநாத்ம சஞ்ஞாவு நிவனஹிந்த நிமே உபதாம மே இஸ்கந்தியங்க அத்துதாக்கி நிவன கிளேஸ்தர்ம கத்தாம கிளேஸ்துல அணுபிரிவுலக்கி ஏன்னே மொழிம தியனவா மூல மூல கிளேச கிளாத்து காப்பிய மூல கிளேச கிளக்கியான கிளேஸ்துலத்து மூலவினை காப்பிய ஏ மூல கிளேசத்துக்கின ஹம்மிலிம் அவிஜா பவத்தன்ன ஹாக்கிய அவிஜா பவத்தன்ன ஹாக்கின மூல கிளேசே பலயக்தமாய் லோபதேச மோகக்கேன மட்டுமே கிளேசு லோபதேச மோகசேன
කෙලෙසේ උපක්ලේශය තමයි නිට්ටයයි සැපයි ආත්මයි සුභයි කියන විපල්ලාස. එතකොට දැන් කෙලෙස් සත්ව තුන හතරක්. දැන් අපේ ජීවිතයේ පවතින නිට්ටයයි සැපයි ආත්මයි සුභයි කියන තැනක. තේරුණා නේද? එතකොට මේ නිට්ටයයි සැපයි ආත්මයි සුභයි කියන කෙලෙසය ඇතිකලේ ලෝභ දේශ මෝහ කියන අකුසල මූලය. ලෝභ දේශ මෝහ කියන අකුසල මූලය ඇති කළ තින්නේ අවිජ්ජා භව තණ්හා කියන මූල ක්ලේශය. එතකොට නිට්ටයයි සැපයි ආත්මයි කියන ක්ලේශය දුරු කළා දුරු කරන්න තමයි අපි අනිත්‍යයි දුකයි අනාත්මයි කියන මට්ටම් බලන්නේ. මේ ටික බැලුවම අපිට ලෝභ දේශ මෝහ දුරු කර ගන්න පුළුවන්. ලෝභ දේශ මොහ දුරු කෙරුවාමයි අවිජ්ජා භව තණ්හා කියන තැන තමයි අහුසේ කියලා කියන්නේ. අහුසේ කියන එක දුරු වෙනවා. එතකොට අපිට මේ දැන් කෙලෙස් මට්ටම් ටිකක් පහු කරලා අපි ඇවිල්ලා ඉන්නේ නිට්ටය සැපය ආත්මය කියන මට්ටම. ඔතන අනිත්‍ය දුක අනාත්මය සුභයි බලලා කියලා ඔතනින් මිදෙන්න බෑ. මේ මට්ටමේ කෙලෙස් අතහරනකොට ඊට සිවු මට්ටමේ කෙලෙස් ප්‍රකට වෙනවා. මේ මට්ටමේ කෙලෙස් නොයලෙන මට්ටමට පස්සම තමයි මුල ක්ලේස් කියන දේ දුරු කරන්නේ. ඒකෙදි මම අර ගොඩක් දුරට මතක් කරන්ට උත්සාහවත් වෙන්නේ අපි කියන්නේ දැන් බුදුරජාණන් වහන්සේ මේ ලෝකේ දැන් බුදුරජාණන් වහන්සේව බුදුරජාණන් වහන්සේගේ අදහසක් දේශනා කළේ නැහැ. කවදාවත් බුදුරජාණන් වහන්සේගේ දෘෂ්ටියක් දේශනා කළ තිබුණේ දේශනා කළේ නැහැ. බුදුරජාණන් වහන්සේ පහළ වුණත් නැතත් මේ ලෝකේ පවතින යථාභූත ස්වභාවය කියලා එකක් තියෙනවා. දැන් ලෝකේ ඇත්ත සහ බොරුව කියන එකත් කෙනා කෙනාගේ මනසට ඕන ඔතනයි විශේෂ තේරුම් ගන්න ඕනේ. ලෝකේ කියන දෙයක් ආත්මයි කියලා තේරෙන්නේ කෙනාගේ මනසට. නෑ මෙතන නාම රූප දෙකක් තියෙන කියලා අනාත්මයි කියලා තේරෙන්නේ කෙනා කෙනාට. තේරෙන්නේ මේක පුද්ගල මතයෙන් පුඤ්ඤාවිසංකාර අපුඤ්ඤාවිසංකාර. නමුත් අපි ආත්ම වශයෙන් අනාත්ම වශයෙන් කෙනෙක් දැක්කත් නොදැක්කත් ලෝකේ පවතින යථාභූත ස්වභාවය කියලා එකක් තියෙනවා. මෙන්න මේ යථාභූත ස්වභාවය යථාභූත කියලා කියන්නේ භූත කියලා කියන්නේ ඌ. අපි කියන්නේ අභූතයෙන් චෝදනා කරන්න දෙපා කියලා අභූත කියන්නේ නෝ උදේ කියන එක. භූත කියන්නේ ඌ. එතකොට යථාභූත කියන්නේ යම්සේ ඌ. ඒ කියන්නේ මේ ලෝකේ පවතින සැබෑම ඇත්තක් කියනවා. අන්නේ ඇත්ත බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්තා. මොකද්ද ඇත්ත? අපි කියමු රූපේ කියලා යමක් කියලා. මේ රූපේ කියන එක අපි කවුරු මොන විදිහට කොහොම දැනගත්තා කොහොම දැක්කා රූපේ කියන ධර්මතාවයක් කියන මේ රූපේ කියන එකේ සැබෑම ඇත්තක් තියෙනවා. අපි කෙනා කෙනා දැනගන්න විදිය නෙමෙයි රූපේ සැබෑම ඇත්තක් තියෙනවා. ඒ රූපේ හැදිච්ච ක්‍රමයක් තියෙනවා. රූපේ හැදිච්ච ක්‍රමයත් රූපේ සැබෑ ස්වභාවයත් කවදාවත් වෙනස් වෙන්නේ නැහැ. එතකොට බුදුරජාණන් වහන්සේ පහළ වෙලා අවබෝධ කරගත්ත වෙනමුකුත් නෙමෙයි ලෝකේට හැමදාම වැහිලා තියෙන ලෝකෙට නොපෙනෙන අපි කියමු දැන් ස්කන්ධයෙන් රූපය ගන්නකො. රූපය කියලා කියන්නේ මොකද්ද කියලා රූපේ යථාභූත ස්වභාවයම අවබෝධ කරගත්තා. රූපය ඇති වෙලා තියෙන හැටි කොහොමද කියලා ඇත්ත ඇති හැටිම අවබෝධ කරගත්තා. බුදුරජාණන් වහන්සේ දැක්කා මේ රූපය ඇත්ත මෙබඳු මේ ඇත්ත නොදන්නාකම නිසා වැරදි දැකීමක් ඇති කරගෙන රූපය පිළිබඳ වැරදි දැකීම නිසා ඇලීමක් බැඳීමක් ඇති කරගෙන ඇලීම බැඳීම නිසා ලෝකය දුක් විඳින දුකට හේතුව ඇලීම බැඳීම නැත්නම් තණ්හාව. ඒකට හේතුව වැරදි දැකීම. වැරදි දැකීමට හේතුව මෙන්න මේ රූපය පිළිබඳ ඇත්ත නොදැකීම කියලා බුදුරජාණන් වහන්සේ දැක්කා. රූපයේ ඒ ඇත්ත නොදැකීමට තමයි අවිද්‍යාව කියලා කියන්නේ. වැරදි දැකීමට තමයි සංඛාර කියලා කියන්නේ. විද්‍යාපච්ච සංඛාර කියලා කියන්නේ. එතකොට මේ
ඇත්ත නොදැකීම මුල් කාරණාව කරගෙන වැරදි දැකීමකුත් වැරදි දැකීමට ඇලීමකදීමකුත් ඒ නිසා දුක යන හැටි දැක්කා. දැකලා යම් වෙලාවකදී මේ රූපය පිළිබඳ ඇත්ත ඇති හැටි දැක්කොත් වැරදි දැකීම නැති වෙනවා. වැරදි දැකීම නැති වුණොත් ඇලීම බැඳීම නැති වෙනවා. ඇලීම බැඳීම නැති වුණොත් දුක කියන එක නිරුද්ධ වෙනවා කියලා දැක්කා. එතකොට දුක කියන ධර්මතාවය නිරුද්ධ වෙන්න නම් රූපේ ආරම්භය තියෙන ඇලීම බැඳීම නැති වෙන්න ඕනේ. ඇලීම බැඳීම නැති කරන්න බෑ, එහෙම වැරදි දැකීම නැති කරන්න. වැරදි දැකීම නැති කරන්න බෑ, එහෙම නිවැරදිව පවතින ටික දකින්න ඕනේ කියලා. ඒ නිවැරදිව ඇත්ත ඇති හැටි දකින එක තමයි සම්මාදිට්ඨිය කියලා කියන්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දැක්ක එහෙනම් දුක නැති කරන්න තියෙන ප්‍රතිපදාව මොකද? සම්මාදිට්ඨිය. මොකද රූපය ඇත්ත ඇති හැටි දැකීම කියලා උත්තරයක් ආවා. ඊට පස්සේ දැන් අපි කල්යාණ මිත්‍ර ඇසුරෙන් ඉගෙන ගන්න ඕනේ බුදුරජාණන් වහන්සේ රූපය පිළිබඳ ඇත්ත ඇති හැටි දැක්කා. දැකලා වැරදි දැකීම දුරු කළා, ඇලීම බැඳීම දුරු කළා, දුකත් නැති කළා, මම දුකෙන් මිදුණා කියලා ලෝකෙට ප්‍රකාශ කළා. දුක නැති කිරීම සඳහා මෙන්න මේකයි කටයුත්තේ කියලා දේශනා කළා. ඒ පණිවිඩය බුදුරජාණන් වහන්සේ නමකගෙන් අහගන්නේ නැතුව ඔය කියන රූපයේ ඇත්ත වෙන කෙනෙකුට දකින්න පුළුවන් නම් තනියම එයා පසේ බුදුහු සම්මා සම්බුද්ධ වෙයි. මොකද ලෝකෙ කිසි කෙනෙකුට රූපය ඇත්ත කවදාවත් තේරෙන්නේ නැහැ. රූපය ඇත්ත හිණකින්වත් හම්බ වෙන්නේ නැහැ. ලෝකයට පුළුවන් මේ රූපය ආරම්භය දෙයාකාරකින් ඕනනම් දකින්න උපරි. මොකද මේ රූපේ සත්‍ය පුද්ගලික ආත්මය කියලා දකින්න පුළුවන්. නැත්නම් මේ රූපය සත්‍ය පුද්ගලික නෙමෙයි. සියලුම නියත ධම්මස්හාර වලින් හැදිලා තියෙන කනබුන ආහාරයෙන් හැදුණු අනාත්ම කොටසක් කියලා දැක්කේ. ඕක අමාරු නෑ. ඕක ලෝකේ වුණ කෙනෙකුට දකින්න පුළුවන් එකක්. පුද්ගලික සත්‍ය කියලා දකින එක ආත්ම සංඥාව ඒක අකුසල. කුරුප කොටස් දෙකක් තියෙන ආහාරයෙන් හැදෙන කියලා මේ දකින එක අනාත්ම, ඒක කුසල. එතකොට මේ සිම්පව නැත්තම් කුසල අකුසල කියන ධර්මතාව දෙක තියෙනවා. නමුත් රූපී යථාභූත ස්වභාවයට හිත තැබුවොත් කුසල අකුසල දෙක මත හැරෙනවා. පුඤ්ඤපපු පරිණස්ස කියන දෙක මත හැරෙනවා. සිම්පව කියන දෙකම. ඉතින් බුදුරජාණන් වහන්සේ ඒ රූපයේ ඇත්ත ඇති හැටියම අවබෝධ කරගෙන ඒ අවබෝධයෙන් වැරදි දැකීම ඇලීම බැඳීම දුරු කළා, දුකත් නැති කළා, සීති භූතෝස්ම නිබ්බුතෝ මම නෙවුනේ වෙමි කිසි දූයේ වෙමි කියන මානසික මට්ටමක් හදාගෙන ලෝකෙට දේශනා කළා. එදා ඉඳලා පණේදී මොකද්ද මේ දුක නැති කරන්න නම් සත්‍ය අවබෝධය කරන්න තියෙනවා. මේ ශාසනය වෙන පුත්ම නෙමේ ඇත්ත ඇති හැටි අවබෝධ කරගන්න තියෙනවා. එදා බුදුරජාණන් වහන්සේ මෙතන අවුරුදු 10ක් ගානකට ඉස්සෙල්ලා යම් රූපයක ඇත්ත දැක්කන රූපය ඇති වුණේ මෙන්න මෙහෙමයි කියලා රූපය හැදිච්ච හේතුව දැක්කන අද තියෙන රූප තියෙන අද තියෙන රූපත් ඒ මෙහෙමමයි ඒ රූප හැදිලා තියෙන හේතුවක් තව අවුරුදු බිලියන ගානකින් රූපය කියලා එකක් ලෝකෙ තියෙනම් කොතන කාරේ රූපය කියලා ගත්තාම මනුස්සයන් විතරක් නෙමෙයි දෙවියන් ගේවා ප්‍රඥයන් ගේවා නිර්සත්‍යයන් ගේවා තිරසංගත සත්‍යයන් ගේවා යම් තාක් රූප නියෝජනය වෙන තැන් තියෙන ඒ හැම රූපෙකම ඇත්ත මොකද්ද ඒ රූප හැදිලා තියෙන කොහොමද කියලා පවතින ඇත්තක් තියෙන ඒ ඇත්ත වෙනස් වෙන්නේ අද අපි රූපය කියන්නේ මොකද්ද රූපය හදලා තියෙන කොහොමද කියලා ඇත්ත ඇති හැටි බැලුවොත් ඒක බුදුරජාණන් වහන්සේ දැකපු එකයි අපි දැකපු එකයි අතර වෙනසක් තියෙනවා. අනාගතයට කවුරු හරි කෙනෙක් බැලුවොත් මේ දැන් දකින්න එකයි එකයි අතර වෙනස් වෙන්නේ. ඒ හින්දා මේකට සත්‍ය කියලා කියන්නේ. එතකොට මේ රූපයේ ඇත්ත ඇති හැටි කිසි කෙනෙකුගේ ඉගෙනීමකින් තොරව අනුන්ගෙන් අහන්නේ නැතුව රූපයේ ඇත්ත
ඇති හැටියෙන් තේරෙන්නේ සම්මා සම්බුද්ධයන් වහන්සේ නමකට විතරයි. එතනින් මෙහා හැම කෙනෙක්ම අපිට රූප හම්බ වුණාට මෙහෙම තිබුණොත් මේ රූපයක තියෙන සැබෑම ඇත්ත මෙන්න මේකයි කියලා අහගන්න ඕන. සම්මාදිට කල්යාණ මිත්‍රයසුර සද්ධර්ම ශ්‍රවණය කියන ටිකෙන් අපිට ලැබෙන ඒක රූපේ ඇත්ත ඇති අහගන්න ඕන. මොකද ඇත්ත ඇති අහගන්නකොට චතුරාර්ය සත්‍යම දිනනවා. මොකද මේ රූපේ ඇත්ත මෙන්න මේක, මේ ඇත්ත නොදන්නා කම නිසා යෝගුල්ලෝ ගාව මේ සත්පුද්ද රූපයේ පුද්ගලිකත්ව කියන වැරදි දැකීමක් තියෙන. ඒ නිසායි සත්‍යයෙන් පුද්ගලයන්ට ඔයගොල්ලෝ ඇලිලා බැඳිලා ඉන්නේ. ඒ නිසායි ඔහුගේ දුකේ කියන උත්තරේ තියෙන. මේ ඇත්ත දැක්කහම රූපය අරඹලා තියෙන වැරදි දැකීම ඇලීමක් බැඳීමක් නැතිව දුක නැති වෙනවා. ඒ දුක නැති වෙන්න නම් මෙන්න මේ ඇත්ත දැක්ක යුතුයි කියන උත්තරයක් තියෙනවා. ඒ උත්තරය අරගෙන තමයි දුකයි දුක්ක සමුදයයි දුක්ක නිරෝධයයි කියන සත්‍ය තුනම කැටිකල්ල තමයි මේ රූපේ ඇත්ත ඇති හැටි බුදුරජාණන් වහන්සේ බලන්න කියන සම්මා දිට්ඨිය කියලා පෙන්නනවා. එතකොට අන්නේ ඇත්ත කියන තැනට ආවහම අපිට ආත්ම අනාත්ම කියන දෙකම අතහැරෙනවා. අන්න ඒක වෙනමම ඉගෙන ගන්න ඕනේ කියලායි මම කියන්නේ. ඒක තමයි මම අර ධම්මසංගණේ රූපකාණ්ඩ කියලා මහත්තයාට කිව්වේ සුකුම රූප ගැන. එහෙම ওই ධම්මසංගණේ ප්‍රකරණය කියලා කියන්නේ අභිධර්මය කියලා කියන්නේ අධිපඤ්ඤා. අධිප්‍රඥා කියලා කියන්නේ මාර්ගඵල මට්ටමේ ප්‍රඥාව. එතකොට ඒ මට්ටමේ මාර්ගඵල මට්ටමේ ප්‍රඥාවට ගෝචර වෙන ධර්මතා ටික තමයි ඒකෙන් පෙන්වන්නේ. එතකොට දැන් අපි උදාහරණයක් විදිහට ගත්තාම සූත්‍ර ඉගෙන ගනිද්දී අපිට පංච උපාදානස්කන්ධය කියලා අහන්න ලැබෙනවනේ. ඉතින් ද රූප උපාදානස්කන්ධය කියලා අපිට අහන්න ලැබෙනවනේ. රූප උපාදානස්කන්ධය වේදනා පංච උපාදානස්කන්ධය මොකද්ද කියන්නේ කියලා විස්තර කරන්න ගියාම රූප උපාදානස්කන්ධය වේදනා උපාදානස්කන්ධය කියනවා. ඒක රූප උපාදානස්කන්ධය කියන එක තේරුම් ගන්න නම් අපිට පොව අභිධර්මයට යන්න වෙනවා. අභිධර්මෙන්තර රූපය ගැන විස්තර කළ පෙන්වන එකක්වත් නෑ. ඒ රූපය ගැන නිවැරදි අවබෝධයක් ඇති වුණාමයි රූපය මම, රූපය මගේ, රූපය මගේ ආත්මයයි කියන හැඟීම වැරදි දැකීම දුර වෙන්නේ රූපය පිළිබඳ නියම අවබෝධයක් ඇති වුණාම. ඉතින් ඔය අභිධර්මයේ පෙන්වලා තියෙන සම්පූර්ණම රූපය පිළිබඳ පවතින සැබෑම தත්ත්වය. එතකොට ඉස්සෙල්ලා අපි සම්මා දිට්ඨිය ඉගෙන ගන්න ඕන. සම්මා දිට්ඨිය කිව්වහම අපිට එක එක අරියායන්ගෙන් හම්බ වෙනවා. අපි කියමු රූපය කියන්නේ මොකද්ද, රූපය ඇති වෙන්නේ කොහොමද, රූපය නැති වෙන්නේ කොහොමද, රූපය නිරුද්ධ කරන ප්‍රතිපදාව මොකද්ද කියලා තේරුම් ගත්තාම ඒක සම්මා දිට්ඨිය. ওই චතුරාර්ය සත්‍යෙම වෙන විදිහකට. ඒක රූපය කියලා කියේ දුක්ඛ සත්‍යය. රූපය ඇතිවීම කියලා කියේ සමුදය සත්‍යය. රූපය නිරෝධය කියලා කියේ නිරෝධ සත්‍යය. රූප නිරෝධ ගාමී ප්‍රතිපදා කියලා කියේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. අර දුක්ඛ දුක්ඛ සමුදය දුක්ඛ නිරෝධය දුක්ඛ නිරෝධය ප්‍රතිපදා කියන එකමයි. නමුත් එක එක්කෙනාට එක එක විදිහකට සත්‍යය. එතකොට අපි රූපය ගැන තේරුම් ගනිද්දී ඉස්සෙල්ලාම අපි අහගන්න ඕනේ කල්යාණ මිත්‍ර ඇසුරෙන් රූපේ යතහ භූත ස්වභාවය අහගන්න ඕනේ. අහගත්තට අපිට පේන්නේ නැති වෙනවා. ඊට පස්සේ අපි ධර්මානුධර්ම ප්‍රතිපත්ති යෝනිසුමනසිකාරය කියලා ටිකක් තියෙන්නේ. ඒ අහගත්ත ටික පේන්නේ නැති වුණාමයි පෙනෙන තැනට ගන්න තියෙන ප්‍රතිපදාව තමයි අනිත්‍ය දුක්ඛ අනාත්ම අසුභ කියන ටික රූපේ ඇත්ත ඇති හැටි අපි අහගත්තට පස්සේ අහගත්තදී පේන්නේ නැන්නේ, තේරෙන්නේ නැන්නේ. පේන්නේ නැති, තේරෙන්නේ නැති නීවරණයන්ගේ මනස වැඩි වෙන නිසා. නැත්නම් මේ ලෝකෙ තුල ඇලිලා බැඳිලා ඉන්න කෙලෙසි වැඩි නිසා. ඒ කෙලෙසි අඩු කරගන්න තමයි අනිත්‍ය දුක යනත්ම අසුබයි කියන මේ ත්‍රිලක්ෂණය තියෙන්නේ. එතකොට සීලයක පිළිතුල සමතකම තහනක් වඩමින් අනිත්‍ය වශයෙන් හෝ දුක් වශයෙන් හෝ අනාත්ම වශයෙන් හෝ අසුභ වශයෙන් හෝ යමෙක් යොමු මනසිකාරය කරයි නම් නීවරණ ධර්ම අඩු වෙනවා. නීවරණ ධර්ම අඩු වෙනකොට
හොඳටම අඳුනහම අන්නර රූපය පිළිබඳව ඉගෙන ගත්ත අහගත්ත ඇත්ත ඇති ඇති දකින්න පුළුවන් අයියක් එන දකින්න දවසක් එන අන්නේ තමම්ම දැක්කහම අන්නේ දර්ශනයටයි එදාට අනුගේ එකක් නෙවෙයි තමන්ගේ දැකීමක් ඒ දැකීමටයි රූපය පිළිබඳව තියෙන දෘෂ්ටි ටික නැති වෙන්නේ එතකොට අන්නේ ඒ දැකීමටයි ලෝකෝත්තර සම්මාදිට්ඨිය කියලා කියන්නේ ඒ දර්ශනය දැක්කට පස්සේ අනිත්‍ය දුක්ඛ අනාත්ම අසුබ ඕනේ කෙලින්ම මේ දර්ශනයම සිහි කරන්න පුළුවන් එදාට එයාට ඒ දර්ශනයම හිතේට වඩන්න පුළුවන් සම්මතකම තාන්නකින් හිත වඩවල මේ දර්ශනයම සිහි කරන්න පුළුවන් මත උඩ එදාටයි ආර්ය අෂ්ටාංග මාර්ගය වඩන්නේ ඒත් මෙහා මේ ටික ඔක්කොම පූර්ව භාග ප්‍රතිපදා ඉතින් මේ ඔක තමයි මතක් කරන්න ඕනකම තියෙන්නේ මොකද අපි නැත්තම් ලෝකේ තාගෙන ඉන්නේ නිවන් මඟ කියලා සාමාන්‍යයෙන් දන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්ම අසුභ මේ ටික කරන එකනේ ඇත්තටම මේක මගට මග තියෙන අපි ලෝකෙදී නිකමට මම එක තැනකින් අර මතක් කළොත් සංකේ දැන් අර තහලස්න විදිහට කතා කරපු ටික දැන් අපිට ඇහෙන යමක් දිහා බලලා අද දවසේදී ඇහැට පෙනෙන මේ රූපය ඇතුලේ අපිට මානසිකව ඉන්නවා සත්‍යය ඉන්නවා පුද්ගලයා ඉන්නවා රාංකදී මුතු මැණික වස්තු ඕන තරම් තියෙන්නේ නේද කියලා. ඊට පස්සේ සත්‍ය පුද්ගලයා වෙනුවට ඇහැට පෙනෙන රූපවල ඊට පස්සේ අපිට අනාත්ම විදිහට බලන්නත් පුළුවන්. නාම රූප දෙකක් තියෙන කියලා බලන්නත් පුළුවන්. ඔය එකක්වත් යථාභූත ස්වභාවය නෙවෙයි කෙනා කෙනාගේ මනස. මේක යථාභූත ස්වභාවයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඔන්න බුදුරජාණන් වහන්සේ මේ පෞද්ගලික කෙලෙසේ චිත්තපත් නැහැ. බුදුරජාණන් වහන්සේ මේ රූපය ගැන පෙන්නලා තියෙන ටික අපිට මෙම්මක් දෙනවා. මෙන්න මේ මට්ටමට අපේ මනස ගන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ඇහැට පෙනෙන රූපය හොඳට තීරණය කරන්න බාහිරයි. බාහිර ඇහැට පෙනෙන්නේ බාහිරයි කියන්නේ. අමුතුක දැන් අපි ඔළුවෙන්වට අමුතුක අපිට හරි බරයි. ඒ කියන්නේ අපි දන්නේ ඒ කියන්නේ ඇහැට පෙනෙන රූපේ බාහිරමයි කියන එකෙන් තහවුරු කරනවා ඇහෙන් ආධ්‍යාත්මික රූප බලන්න බෑ කියලා. මොකද දැන් අපි ඇහැට මෙහෙම බලන රූපේ නම් පිළිගන්න ඇහැට පෙනෙන රූපේ බාහිරයි. අපර මෙහෙම බලනකොට මේ රූපේ අපි ආධ්‍යාත්මිකයි කියනවනේ. නමුත් මෙතන යථාභූත ස්වභාවයේදී ඇහැට කිසිම ආධ්‍යාත්මික රූපයක් හම්බ වෙන්නේ නැහැ. මෙහෙම බැලුවොත් බාහිරමයි රූපේ. මොනෝකද දැන් ගැඹුරු කියන්නේ? දැන් මේ බාහිර තියෙන පුටුවකට වස්තුවකට මම මගේ කිව්වා වගේ එකක් තමයි මේ පෙනෙන රූපයට මම කියන්නේ. කියන්නේ ඇහැට සාපේක්ෂව රූපායතනේ බාහිරමයි බාහිර රූපායතනේ ආධ්‍යාත්මික බාහිර කියලා දෙකට කඩන්න බෑ. ඒක දෙකට බෙදලා අපිට කෙලෙස් දෙක. කෙලෙස් දෙක. නැත්නම් රූපේ බාහිරමයි. එතකොට අපිට ආධ්‍යාත්මික මම වූ අපේ ශරීරයක් හොදවත් අපි දැකලා කය මම කියලා ගන්නේ රූපායතනේ පිළිසිඳ ගන්න ඇති කහ දැන් ඒක බුදුහන් විශ්චලම් පෙන්වන්න හොඳට තීරණය කරන්ද ඇහැට පෙනෙන රූපයකට ඇහැ ආධ්‍යාත්මිකයි රූප බාහිරයි. එතකොට බාහිර රූප ඇතුලේ ආධ්‍යාත්මික රූප අපව නැහැ. තේරෙන්නේ නැහැ. නමුත් දැන් අපිට තාම ඒක තේරෙන්නේ නැහැනේ. මේ සත්‍ය ටික පෙන්වන්නේ රූපය ආරම්භය ඇත්ත විස්තර ටික. ඔන්න බාහිර රූපේ අපේ රූප ටික එකක් විතරක් ගමු. බාහිර රූපයට පෙන්වනවා බහිතවවත්තේටි රූපායතනය කියනක බාහිරමයි කියලා හොඳට තීරණය කරන්න කියනවා. හරිද? ඕකනොත් හොඳ කෙලෙසයක් ඇතිවෙනවා. ඊට පස්සේ බාහිර රූපය කියන එක මහා භූතයන්ගේ උපාදාය රූපයක් කියලා දකින්න. මහා භූතය පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුවේ චුට්ටක්ව සම්බන්ධයක් නැති සතර මහා ධාතුවෙන් නොයදු සතර මහා ධාතු නොවන උපාදාය රූපයක් කියලා දකින්න. ඈ එතකොට බාහිර ඇහැට පෙනෙන රූපය අවිද්‍යාව, කර්ම, තණ්හා, ආහාරයෙන් හටගත්තේ කියලා දකින්න.
ඇත පෙනෙන රූපය පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නැති වෙනවා කියලා දකින්න. කියලා දැන් ඔය පිටකෙමයි තියෙන්නේ මේ රූප ආයතනේ ආරම්භය අපිට විස්තර ටිකක් තියෙනවා දීලා. මේ ටිකක් තියෙනවා. දැන් අපිට කල්යාණ මිත්‍ර ඇසුරක් ඕනේ. ඔය ඕකට තමයි ධර්මය කියලා කිව්වේ. රූපය කියන එක බාහිරයි, මහ භූතයන්ගේ උපාදාය රූපය, අවිද්‍යා කර්ම තණ්හා ආහාරයෙන් හටගත් එක, පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නැති වෙනවා කියලා විස්තර ටිකක් දුන්නහම ඕක පිළදහම පරියප්තිය. ඕක තිබ්බ කියලා කවුරුවත් දන්නේ නැහැ ඔකේ අර්ථ ටික. කල්යාණ මිත්‍රයසුක සද්ධර්ම ශ්‍රවණේ කියන ටික උනේ ඔතෙන්ට. දැන් ඕකෙන් අපේ ජීවිතේට ওই පදයන්ගේ අර්ථ ටික ඉගෙන ගන්න මයි කියලා මෙහෙම කියන එකේ තේරුම මොකක්ද කියලා අහගන්නවා. එතකොට මහ භූත රූපයන්ගේ උපාදාය රූපයක් කියලා කියන්නේ උපාදාය කියලා කියන්නේ ඇයි? ඒකේ ලක්ෂණය මොකක්ද? ඒක කොහොමද? ඇයි උපාදාය කියන්නේ? ඇයි මහ භූත නෙවෙයි කියන්නේ? එතකොට මහ භූත නැද්ද? ඕනේ නැද්ද? මේ විස්තර ටික අහගන්නවා. දොස්සේ ඇයි මේ පෙනෙන රූපේට අවිද්‍යාව කර්මය තණ්හා ආහාරයෙන් හටගත්තා කියලා කියන්නේ? කොහොමද මේ රූපේ පෙර නොතිබීම හටගෙන ඉතුරු නිතුව නැති වෙන්නේ කියලා අහගත්තා. මොකද දැන් ඔය උත්තර ටික තියෙන සම්පූර්ණ අපි ගහ තියෙන කෙලෙස් ටිකට ප්‍රතිපක්ෂ. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ රූපේ බාහිරමයි කියලා පනවන්නේ අපි රූපේ බාහිරවත් තියෙනවා ආධ්‍යාත්මිකවත් තියෙනවා කියලා කෙලෙසියක් පවත්වන මනසක් තියෙද්දිමයි නෑ රූපේ කියනක බාහිරමයි කියලා කියන්නේ. අපි මේ දකින රූපේ තියෙන එක සතර මහා ධාතුන්ගේ හැදුන එක කියලා අපි දකිද්දී අපිට තේරෙද්දි පෙනෙද්දී ඒ හිඳයි බුදුරජාණන් කියන්නේ නෑ පෙනෙන එක මහ භූත නෙමෙයි තියෙන එකක් නෙමෙයි ඒක මහ භූතයන්ගේ උපාදාය රූපය කියලා. මේක පෙනෙන රූපය මම මගේ ආත්මයයි කියලා අපේ මනසක් අපේ හැඟීමක් තියෙද්දී මේ රූපය හදාගත්තේ අපි නැත්තම් අහවලානිසයි රූපය හැදුනේ මෙහෙමයි හැදුනේ කියන අදහස් තියෙන කොටයි නෑ රූපේ කෙනෙක්ගේ නෙමෙයි රූපේ අවිද්‍යා කර්ම තණ්හාවන් හැදිලා තියෙන්නේ. රූපය කියන එක දකින්න පෙර තිබ්බ දැකයන් පස්සේ තියෙන දෙයක් වෙනවා කියලා නිත්‍ය සංඥාවක් තියෙන කොට බුදුරජාණන් වහන්සේ පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නැති වෙනවා කියලා පෙන්නනවා. ඒකයි දැන් මේ උත්තර ටික බුදුරජාණන් වහන්සේ මේ ටික පෙන්නුවට අපි ගාව සම්පූර්ණ ඔබට ප්‍රතිපක්ෂ ටිකක් තියෙන. එතකොට කල්යාණ මිත්‍ර ඇසුරෙන් සද්ධර්ම ශ්‍රවණය කියන ටිකෙන් මෙන්න මේ පරියප්තියේ අර්ථය ලැබෙන්න ඕනේ. පෙළදහ මේකට කියනවා පෙළ කියලා ධර්මය කියලා. රූපය ගත්තහම රූපය බාහිරයි, උපාදාය රූපයක්, අවිද්‍යා කර්ම තණ්හා ආහාරයෙන් හටගත්ත පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නැති වෙනවා කියලා ඕක පෙළ. කල්යාණ මිත්‍රයසුර සද්ධර්ම ශ්‍රවණයෙන් ඔකේ අර්ථය ලැබෙන්න ඕනේ. එතකොට නැත්තම් පරියප්තියේ පරියප්ති ධර්මයන්ගේ අර්ථය ලැබෙන්න ඕනේ. අර්ථය තේරුම් ගන්න ඕනේ. අර්ථය තේරුණාමයි ප්‍රතිපත්තියේ පරියප්තිය නිසා ප්‍රතිපත්තිය. එතකොටයි එහෙනම් අපි මෙහෙම කරන්න ඕනේ කියන කාරණාවක් ලැබෙන්නේ. ප්‍රතිපත්තියේ තිබුණ තමයි ප්‍රතිවේදී කියන එක ලැබෙන ඵලය. එතකොට දැන් අපි කල්යාණ මිත්‍ර ඇසුරක් සිවිය යුතුයි. මෙන්න මේ රූපයේ පිළිසඳ දකින්න. ඇත්තටම ඒකේ උත්තරේ මේ ධර්මය මනාකුට මේ ශාසනය ඉගෙනගත් නැතුව උත්තර දෙන්න බෑ. ඒ කියන්නේ ලෝකේ කාටවත් පුළුවන් එකක් නෙමෙයි. අපි ඔකට මං අර කිව්වේ දැන් උපායතනය කියන එක ගංග ඇහැට පෙනෙන එක රූපයක් විතර රූපෝලින් ඇහැට පෙනෙන රූපේ ස්වභාවය තමයි බාහිරයි කියලා කියන්නේ
කණ්ණාඩියකට වැටුණු ඡායාවක් බැලුවත් තව රූපයක් දිහා බැලුවත් මේ ඇහෙන් බලන හැම රූපයක්ම බාහිරමයි කියන උත්තරයක් ආපු දවසට ආධ්‍යාත්මික යමක් සිහි කරගන්න බැරි වෙනවා. ආධ්‍යාත්මික යමක් වෙනවා. එතකොට ඉඳගෙන හිටගෙන නිදාගෙන ඇවිදින තමන්ව දකින්න බෑ. ඒක මෙහෙම ඉන්නකොට මේ ඇහැට පෙනෙන රූපේ හැටි. කිච්චේක අපි කිච්චේක ඇඳලා තිබුණ ඉඳගෙන ඉන්න ඉරියව්ව කියලා සිහිය. හිටගෙන ඉන්න ඉරියව්ව සිහිය. ඒ වගේ චිත්‍රයක් විතරයි මේ ඇහැට පෙනෙන්නේ. ඊට පස්සේ මහභූතයන්ගේ උපාදාය රූපයක් කියලා කියනකොට අර මම කියන්නේ වතුර භාජනයක් අපි මෙතන තිබුණොත් වතුර භාජනයේ ඡායාව වැටෙනවනේ. දැන් ඡායාව කියන එක භාජනයේවත් වතුරවත් නෙවෙයි නේද? උඩට බලන්න එතනදී තියෙන දේ දෙමි ඡායා රූපය අපිට ඇහෙන් දකින්න පුළුවන්. ඇහෙන් දකින්න පුළුවන්. දැරියලා ඡායාව පතිත වෙලා තියෙන වතුර භාජනයේ කරන පතිත වෙලා තියෙන එතන වතුර ටික කැලැත්තිලා සද්දයක් ඇහෙනවා. ඒ ඇහෙන සද්දේ පේන ඡායාවට සම්බන්ධද? මා කියන එක තේරුණා. දැන් ලොකු වතුර බේසමක් තියෙන වතුර බේසම මත මේ ගහේ ඡායාව වැටලා තියෙනවා. අපි දැන් මම කතා කරන්නේ ඡායාව ගැන. ඡායාව වතුරත් ගැනත් නෙවෙයි බේසමත් ගැන නෙවෙයි. නමුත් වතුර බේසමේ වතුරේ පතිත වෙලා තියෙන ඡායා රූපේ ඇහෙන් බලන්න පුළුවන්. දැන් වතුර ටික කැලැත්තිලා එන සද්දයක් තිබුණොත් ඒ සද්දය මේ පෙනෙන ඡායාවටයිද? ඒක අයිති අර වතුර කැලැත්වීම නිසා එන සද්දනේ. ඊට පස්සේ ඡායාව පතිත වෙලා තියෙන වතුර භාජනයේ වතුර පල් වෙලා පල් ගඳක් එනවනම් ඒ නාසයට දැනෙන ගඳ පෙනෙන දෙයට අයිතිද? ඡායාවට අයිතිද? උතුර ඡායාව පතිත වෙලා තියෙන වතුර ටිකක් අරගෙන දිවේ ගෑවොත් ලුණු රසක් හරි පැණි රසක් හරි දැනුනොත් ඒ අපිට දැන රසයට පෙනෙන ඡායාව සම්බන්ධද? අපි අල්ලන්න කියලා අත දැම්මොත් අර ඡායාව අතට අහු වෙනවද? නෑ, අහු වෙන්නේ වතුර. ඡායාව වතුර ටික නැතුව, බේසම නැතුව, වතුර නැතුව ඡායාව තියාගන්න පුළුවන්ද? නමුත් ඡායාව නැතුව වතුරට තියෙන්න බැයි. පුළුවන්. එතකොට දැන් මට කියන්න බේසමේ වතුර ටිකයි බේසමයි තියෙදි ඡායාව විතර කුසල ගන්න පුළුවන්. ටික ගැටකට අරගෙන යන්න පුළුවන්. ඒ ඡායාව වරඹය මොකද්ද කරන්න පුළුවන් අපිට? බලන්න විතරමයි පුළුවන්. වෙන ওই ඡායාව ඇතුලේ ඕගලන්ට ජීවිතය සාර්ථක කරන රන් රෙදි මුතුමැණික් කැත්තේත් නැහැ. ජීවිතේ කාලකන්‍ය කරන අවාසනාවන්ත රූපෝක ඇතුලේ ඇත්තේත් නැහැ. ඒව අරගෙන කරපින්නගෙන සතුටු වෙන්න පුළුවන් විදිහ ඡායාවක් ඇත්තේත් නේද? ඉතින් ওই ඡායා රූපය ඔසවනවා නම් ඒක පතිත වෙලා තියෙන වතුර භාජනයේ එකම සිබුත් මිසක එස වෙන්නේ නැත්නම් එස වෙන්නේ නැහැ නේද? දැන් ඔය මං උපමාවක් කළේ අපි දන්නේ ලෝකේ සීනකින්වත් ඒකයි සීනෙන්වත් නොගියවිරු නිවන කියලා කියන්නේ. බුදුහාමුදුරු පහළ වුණත් නැතත් ඇහැට පෙනෙන රූපෙක ඇත්ත උනොයි මට්ටම. වතුර භාජනයේ වතුර ටික නෙමෙයි භාජනය නෙමෙයි පතිත වෙලා තියෙන ඡායා රූපයක් ගත්තොත් ඔකට කියන්න තියෙන දික්ක දික්ක මත දකින්න විතරමයි පුළුවන්. අල්ලන්නවත් බැහැ. දැන් ඒ ඡායාව ඇතුලේ නාම රූප දෙකක් තියෙනවවත් කියෙහෙද? මොකද සත් ආත්මයි කියනවත් බෑ, අනාත්මයි කියනවත් බෑ. ධර්මතාවයක් විතරයි ඡායා රූපය. එතකොට දැන් මං කිව්වොත් අපිට ඇහැට පෙනෙන මේ රූපයත් හරියට වතුර බේසමේ වතුර මත පතිත බල තියෙන ඡායා රූපේ බඳුයි කියලා කිව්වට අපි ඒක පිළිගන්නේ නැහැ, වැදෙන්නේ නැහැ. නමුත් ඇත්ත ඒක. රූපේ යථාභූත ස්වභාවය හැමදාම පවතින, නමුත් ලෝකෙට නොපෙනෙන, ලෝකෙ නොදකින රූපේ ඇත්ත ඒක.
යම් කිංචි සමුදය ධම්ම සම්බන්තන් නිරෝධ ධම්මන් කියන දර්ශනයක් බුදුරජාන් වහන්සේ පනවන්නේ ඔන්න ඔය වගේ මානසික මට රූපය පිළිබඳ ඔය වගේ දැක්මකට මනස ගත්ත කෙනෙකුගේ දර්ශනයයි ඔය. යම් කිංචි සමුදය ධම්ම සම්බන්තන් නිරෝධ ධම්මන් කියන දර්ශනය පනවන්නේ රූපය පිළිබඳව ඔන්න ඔය සත්‍ය අවබෝධ වෙච්ච මනසකටයි. එතකොට දැන් අපිට මෙහෙ රූපයක් පෙනෙනවා හරියට වතුර භාජනයේ ඡායාව පතිත කියලා වගේ. බැරි වෙලා මෙහෙම පෙනෙද්දි මෙතන තියෙන බඩු භාණ්ඩ වල මොකක් හරි එකක සද්දයක් ආවොත් අර වතුර කැලැත්වීම නිසා එන සද්දය නමුත් ඒක ඡායාවට සම්බන්ධ නැහැ වගේ. මේ මහ භූත රූප කලාප ගැටීම නිසා එන සද්දය මිසක පෙනෙන දෙයට එකයි කියන්නේ. අපිට ගඳ සුවඳක් දැනුනොත් මෙතන මහ භූත එක්ක තියෙන රූප කලාප නිසා එන ගන්ධ සංඥාවක් මිසක පෙනෙන දෙයට එකයි කියන්නේ. රසයක් දැනුනොත් මහ භූත නිසා එන රස කලාප නිසා එන රස සංඥාවක් මිසක ඒක පෙනෙන දෙයට අයිති නැහැ. අපි මේ පෙනෙන දේ අල්ලන්නේ කියලා අත දැම්මොත් අත පටවි ධාතුවේ හැපෙයි මිසක පෙනෙන දේ අහුවෙන්නේ නැහැ. පෙනෙන දේ කවදාවත් ඔසවන්න බෑ. පෙනෙන දේ ගන්න ඕන නම් මේ පෙනෙන දේ දරාගෙන ඉන්න පටවි ධාතුවම ඔසවන්න වෙනවා අපිට. මේ බර සහිත පටවි ධාතුව ඔහොමම තියදී පෙනෙන සටහන විතරක් උගලට ගන්න පුළුවන් වෙයි. මොකද මේ පෙනෙන සටහන පවතින දෙයට අයිති එකක් නෙමෙයි. දැන් අපිට මේ පෙනෙන සටහන මේ හැදීම පත්තරයක තිබුණා තමයි මේ අහවල් මහත්වෙන කියලා අපි කියන්නේ නැද්ද? වීඩියෝ පටයක තිබුණොත් අපි කියන්නේ නැද්ද? කියනවා. එතකොට නමුත් මේ ඡායාව පතිත වෙලා තියෙන මහ භූත ටික මේ පෙනෙන ඡායාව නොවන නිසායි. එතකොට අපිට කවදාවත් පෙනෙන වස්තු ඔසවන්නට වස්තු ඔසවනෝ නම් ඒක පතිත වෙලා තියෙන අර වස්තු බේතම ඔසවන්නව පතිවි ධාතුවම ඔසවන්න වෙයි. එතකොට ඊගාවේ ඔය රූපේ හැටි ඔය රූපේ මට්ටම තේරෙන්නේ ඒබඳු රූපයක්වත් බාහිරින් තිබිලා හම්බ වෙනව නෙමෙයි ඊගාවේ. මේ රූපේ හැදිලා තියෙන්නේ අවිද්‍යා කර්ම තණ්හා ආහාරයෙන් කියලා කියන්නේ. මොකද මේ පුතු කෙවල් හැදිලා තියෙන්නේ අවිද්‍යා කර්ම තණ්හාවෙන්. ඒකට හේතුව මේ ඇහැ හැදිලා තින්නේ අවිද්‍යා කර්ම තණ්හා කියන හේතුවෙන්. මේ ඇහින් තමයි මහ භූත තියෙන තැනක මෙහෙම සතහනක් හදලා තියෙන්නේ. දැන් අපි හිතාගෙන ඉන්නේ ලෝකේ රූප තියෙනවා අපේ ඇහෙන් ඒ රූප දකිනවා කියලා. නමුත් ඇත්තටම ඒක නෙමෙයි ඇත්ත. අපේ ඇහෙන් රූප හදලා අපි පරිහරණය කරා. ඔකට මම අර උපමාව කිව්වේ අපේ අර විකාරදී ස්වාමීන් වහන්සේ. දැන් ඒ ස්වාමීන් වහන්සේට අර කරන්ට් එක ඇල්ලුවානේ. කරන්ට් එක ඇල්ලුවාම දැන් මේ දිවි ඉස්සයි ඔක්කොම පිච්චිලා. ඔක මමත් අපි කතා කරා මම ඔස්ට්‍රේලියා ගියන දවස් කීපයකට ඉතුරු දාන සාලාවේදී. දැන් ඒ ස්වාමීන් වහන්සේට හොද්දිවල ලුණු රහ දැනෙන්නේ. ලුණු රහ හෝ පැණි රහ හෝ තිත්ත රහ හෝ දැනන්නේ නැහැ මුල් කාලේ. ඒ කියන්නේ ලුණු බෝතලයක කරොත් වැඩිලේ ප්‍රශ්නයක් නැහැ. ඈ කොහොඹ කොළ කෝප්පය කරලා දාන එකට වැක්කුවොත් දැනන්නේ. එතකොට මං කිව්වේ එන්නෙන් දී දැන් රස එකම වෙන්ජනේ බාහිර තියෙන රසය නම් අපිට දැනෙන්නේ අපි කාටවත් දැනෙන්නේ නැහැ. එකම වෙන්ජනේක එක්කෙනෙකුට ලුණු රස දැනෙන්නත් එක්කෙනෙකුට නොදැනෙන්නත් හේතුව මොකද්ද? දැන් ඔන්න හොඳට බලන්න අර විකාවට බෙහෙත් කරපු නිසා ඒ ස්වාමීන් මේ දිවියේ තියෙන ඉස්සාව ටික ඔක්කොම පිච්චිලා දියෙන්නේ. දැන් දිව ක්‍රියයිනේ. දිව නැතිකම. දිව නැති හින්ද මොකද උනේ? දැන් රස දැනෙන්නේ නැහැ කියන්නේ ඒ ස්වාමීන් වහන්සේට රස විඳලා සැප රසයෙන් සැප දුක් විඳින්න තියෙන හේතුව නැහැ. එතකොට රසයෙන් සැප දුක් විඳින අපි රසයෙන් සැප දුක් විඳීම ගැන කතා කරද්දී ඒ ස්වාමීන් වහන්සේ රසයෙන් සැප දුක් විඳින මට්ටමින් මිදිලයි. ඇයි ඒ දිව නැති? තේරෙන්නේ. එතකොට ඒකෙන් තේරෙන්නේ දිව තිබුණ දිවෙන් රස හද
දිවෙනුයි රස රූපය හදන්නේ එහෙම හැදුවම අපිට සතුට වෙන්න ඕන දුක් වෙන්න පුළුවන්. තේරෙනවද කියන්නේ? උපාදාය රූපයක් හටගන්න හැකිය හටගන්නවන් හැකියාව නැතිව ගිහින්. ඔව් දැන් ආත්මයෙන් මම කිව්වේ ආධ්‍යාත්මික ආයතනෙනුයි බාහිර ආයතනෙ උපදලා තියෙන මිසක. බාහිර ආයතනයක් තියෙන බාහිර ආයතනයක ආධ්‍යාත්මික ආයතනකින් දැනගෙන තියෙනව නෙමෙයි කියන එක මම කිව්වේ. ඒක තේරෙන්නේ ලොකු වෙනවා නේද? උන්වහන්සේට ඔව් දැන් ඒ හාමුදුරුවන්ට දිවේ ස්නායු ටික පිච්චිලා හින්ද දිව නැහැ. ඒ හින්ද රස රූපින් සතු දුක් විඳින චිත්ත රසකින් වෙන දුකක් වෙන රසක් කාල වෙන සැපක් විඳිනවා නම් ඒක යට නැහැ. ඒ මොකද දිව නැති හින්ද අපිට එතකොට රසකින් සැප දුක් විඳින්නේ අපි නොතේරුණාට අපේ දිවින්. එතකොට ඒ විදිහමයි අපි නොදැක්කට රූපයක් බලලා ඇහෙන් රූපයක් බලලා හොඳයි කියලා සතුටින් හෝ නරකයි කියලා දුක්ෙන් හෝ ඇහෙන්නේ නැහැ අපි. මොකද දැන් අපි කියමු දිව හැදිලා තියෙන අවිද්‍යා කර්ම තණ්හා ආහාරයෙන්. දිව නැති හින්ද අරුහුවම නැති රස රූපයක්. එතකොට දිව නිසා නම් මේ රස රූපය හදන්නේ මේ රසය ඇති වෙච්ච හේතු මොනවද කියලා අහුවොත් කියන්න වෙන්නේ මොකක්ද? දැන් දිව තිබුණොත් නම් රසදනේ අපිට දැනෙන රස රූපය හැදුනේ කොහොමද කියලා අහුවොත් කියන්න වෙන්නේ දිව ගැන නෙමෙයිද? දිව හැදිච්ච හේතු ටික නෙමෙයිද රසයට කියන්න වෙන්නේ? ඒ හින්දායි බුදුරජාණන් වහන්සේ මේ රස රූපයට කියන්නේ අවිද්‍යා කර්ම තණ්හා ආහාරයෙන් හැදුනේ කියලා. ඒ විදිහටම ඇහැ නිසා නම් අපිට රූප හදලා පෙන්වන්නේ හදන්නේ. ඒ නිසායි ඇහැ තියෙන හින්දායි රූප හදන්නේ. ඒ රූප තියෙන හින්දායි අපිට හොඳ රූප වලින් සතුට වෙන්න නරක රූප වලින් දුක් විඳින්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මේ රූපය කියන එක තිබුණ එකක් නෙමෙයි ඇහැ නිසාම ඇහෙන්න මෙබඳු රූප සටහනක් හදලා පෙන්වන්නේ කියලා අපි ඇත්ත දැක්කෝ. මේ පෙනෙන රූපය ඇදුනේ මොකෙන්ද කියලා ඇහුවොත් කියන්න දෙන්නේ මොකෙන්ද? ඇහැ ගැන කියන්න දෙන්නේ. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ මේ බාහිර වර්ණ සතහනට පෙන්නනවා මොකද්ද? අවිද්‍යා සම්භූතං කර්ම සම්භූතං ආහාර සම්භූතං වවත්තේ පටිසම්භිත මග්ග ඥාන කතාවල තාසේවේ ඥානේ හැම බලන්ට කොහොමද විස්තර කළ දෙන මේ මගේ පෞද්ගලික අදහස් නේ. එතකොට තමයි බම්බයක් වමන ශරීරයෙන් ලෝකේ දකින්න පුළුවන්. මොකද දැන් අපිට බම්බයක් වමන කියන්නේ විඥානයේ සහිත මනස සහිත මේ ශරීරය තුලින් ලෝකේ දකින්න කිව්වා. දැන් අපි ලෝකේ කිව්වහම අපි දන්නුනේ ඇහත් අයිති රූපයත් අයිති චක්කු විඥානෙත් අයිති. නමුත් ඇහැයි හිතයි නම් බම්බයක් වමන ශරීරයට අයිති කියලා අපි දකිනවා. නමුත් රූප බම්බයක් වමන ශරීරයට අයිති කියලා අපිට පේන්නේ නැහැ නේ. බාහිර රූපේ හිතන විවාහයයි කියන නමුත් බාහිර රූපේ බබ්බයක් වන ශරීරෙට අයිති වෙන්නේ මොකක් නිසාද? ඇහැ. ඇහෙන් හදන. එතකොට හොඳට මේක ගැඹුරට ඉහි යොමු කළ බැලුවොත් බලන්ද ඇහෙන් රූපයක් හදලා ඇහෙන්න රූපයක් හදලා පරිහරණය කරන්න පටන් ගන්නවා tie. දකින්ද ඉස්සල්හු දැක්කයන් පස්සේ රූප ඉතුරුයිද කියන්නේ. එතකොට ඕක තමයි රූපයක තියෙන යථාහ භූත ස්වභාවය. දැන් රූපය ඇතුලේ නාම රූප කතාවක්වත් නැහැ. ආත්ම කතාවකුත් නැහැ, අනාත්ම කතාවකුත් නැහැ. උපාදාය රූපයක් වර්ණ සතහ මාත්‍රයක් පෙරණු තිබීම හටගෙන ඉතුරු නැතුව නැති වෙන කියන දර්ශනයක් විතරයි. තේරුණාද? ඕක තමයි රූපේ යථාහ භූත ස්වභාවය සම්මාදිට්ඨිය ඇත්ත. ඔය මට්ටමට කෙනෙකුගේ මනස ගන්න පුළුවන් සම්පූර්ණ අනාශ්‍රය. ආශ්‍රය ඔක්කොම අතහැරේ. අදට රූපේ ඇත්ත ඔකමම තමයි. නමුත් ඔය ඇත්ත නොදකින කම නිසා අපේ මනසේ ආශ්‍රය වෙලා. ආශ්‍රය කියන්නේ මේ රූපේ පෙනෙනකොට මේ තව පුද්ගලිය සත්‍යය ඉන්නවා වගේ කියලා දැනෙන්නේ අපේ හිතේ හැඟුම් ගතියෙදිලා මේ තියෙන්නේ. කෙනා කෙනාගේ මනසේ ඉඳලා තියෙන ආත්ම සංඥාවද? එහෙම නැතුව ඇස් ඉදිරිපිටට ඇවිල්ලා තියෙන්නේ අතුරු වතුරු භාජනයක තියෙන ඡායා රූපයේ බඳු
යථාර්ථයේ එබ්බඳුම වෙච්ච වර්ණසටහන් මාත්‍රයක් තමයි අදටත් ඇස් ඉදිරියට ඇවිල්ලා තියෙන්නේ. ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කළ චිත්තන්ති චිත්තානේ තත්ත්වය ලෝකේ චිත්තති සංකප්ප රාග පුරුෂස්ස කාම. ඒ කියන්නේ පුරුෂයාගේ මනසේ උපදින සංකල්පයයි රාගයයි දෙකයි කාම කියලා කියන්නේ. අපේ මනසේ මේ හැඟීම් ටික යෙදිලා තියෙන කාම යෙදිලා තියෙන. එතකොට දැන් මේ රූපය ඇත්ත ඇති හැටි තේරුම් ගත්ත පස්සේ දැන් අපිට තේරෙනවා අද රූපය අරබේ අපිට දැනෙන්නේ මෙහෙම මට්ටම. ගෙවල් දොරවල් රන් රිදි මුතු මණික් සත්‍ය පුද්ගලයෝ ඉන්නවා කියන තැනකින් තමයි රූපයක් දැක්කම අපිට තේරෙන්නේ. නමුත් බුදුරජාණන් වහන්සේ දේශනා කළා අපිට පෙනෙන තැනක රූපේ තියෙන නියම ඇත්ත මෙන්න මේකයි කියලා, රූපේ සත්‍ය මෙන්න මේකයි කියලා පෙන්වනවා. මම මේ සත්‍ය අවබෝධ කරගන්න ඕනේ. රූපේ පිළිබඳව ඇත්ත ඇති හැටි අවබෝධ කරගන්න ඕනේ කියන තැනකින් මොනද මේද කල්යාණ මිත්‍රතුල සද්ධර්ම ශ්‍රවණය කියන එකෙන් සම්මාදිට්ඨිය ලැබෙන රූපේ ඇත්ත ඇති හැටි. ඔය ඇත්ත දැකීම සඳහා දැන් තමන් තුළ වැඩ පිළිවෙලක් ක්‍රියාත්මක කරනවා. ඒ තමයි මොකද්ද? සීලයට පිළිලා කය වචන දෙක සංවර කරගෙන සම්මත කමතහනකින් හිත වඩමින් මේවර මුදුරු කළ මෙන්න මේ දර්ශනය සීකර කාලයක් හැම කරනකට කරනකට නීවර ධර්ම දුරු වෙනවා ටික ටික. ඒකට යෝනිසෝ මනසිකාරය තමයි අනිත්‍ය වශයෙන් දුක් වශයෙන්. ඒ කියන්නේ දැන් මේ දර්ශනය ගන්න බෑ එයාට. එයා එවිනුට මොකද කරන්නේ? මොකද මේ රූපය පිළිබඳ මේ ඇත්ත පෙන්වුවට මේ ඇත්ත පේන්නේ නැත්තේ ඇත්ත නොපෙනෙන කාලේ වැරදි දැකීමක් ඇති කරගෙන ඒ තුල ඇවිල්ලා බෙදලා ඉන්න කෙලෙසේ වැඩි. දැන් මේ කෙලෙසේ අඩු කරන්න ඕනේ. හැම වෙලාවෙම සතිපට්ඨාන සූත්‍රය බලන්න පෙන්වන්නේ විනය ලෝකේ අභිජ්ජා දෝමනස ලෝභ දේශ දෙක දුරු වෙන විතරයි. ඊට පස්සේ දැන් ඔය ඇත්ත දැනගත්තට පස්සේ සීලයක පිළිල සමතකමතනකින් හිත වඩවඩ ඇලීම බැඳීම අඩු වෙන විදිහට නොවනේ මෙනෙහි කරනවා. මේ රූපය ගැන බලනවා, කෙස්ලොම්නේ දත්තම්මස් කියලා බලනවා, කනබුන ආහාරයෙන් ඇදලා තියෙන කියලා බලනවා, කය අසුරු කරගෙන පෞතන චිත්තචෛතසික ටික බලනවා, මෙතන නාම රූප ධර්මයක් තියෙන්නේ කියලා බල බල පුද්ගල භාවයකින් සත්ත්ව භාවයකින් ඇරිලා බැඳිලා තියෙන කෙලෙසි අදු කරනවා ටික ටික. මෙතන සීල සමාධි ප්‍රඥා මේ විදිහ නෝනේ මෙනෙහි කරන එක ප්‍රඥාව අනිත්‍ය වශයෙන් දුක් වශයෙන් අනාත්ම වශයෙන් මෙනෙහි කරනවා. සමතකමතහනකින් හිත වඩන සීලෙන් අනුග්‍රහ දක්වලා තියෙනවා. මෙහෙම ටික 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 කරනකොට නීවරණ ධර්ම අඩු වෙනවා. නීවරණ ධර්ම අඩු වෙනකොට කලින් කලට කල්යාණ මිත්‍රතුල සද්ධර්ම ශ්‍රවණය කියන දෙක තවදුරටත් දතුරු කරනවා. ඒ කියන්නේ තවදුරටත් කලින් කලට අර රූපය ගැන, රූපය ඇත්ත ඇති හැටි ගැන සඳහන් වෙන දහම් කරුණු හොඳට ඉගෙන ගන්නවා. ආහනා තවදුරටත් අහමි සමම් මේ ටික ගන්න. යම් දවසක් තියනවා රූපයේ ඇත්ත දැන් ඒ බුදුහාමුදුරු කිව්වටවත් තව කෙනෙක් ඉගෙනුවටවත් ඇහෙන් මෙහෙම බලනකොට ඇහැට පෙනෙන රූපයේ ඇත්ත මෙන්න මේකයි නේද කියලා විතර්කණය කිරීමකින් තොර තමන්ටම දකින්න පුළුවන් මට්ටමක් වෙන දවසක් තියෙනවා. එදාට කියන දික්ති සම්පන්නයි. එදා ඉඳලා ආයත අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කර කර ඉන්න ඕනේ. එයාට මේ දර්ශනයට මෙහෙත තියන්න පුළුවන්. පෙනෙන දේ පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නැති වෙනවා කියන එක පේනවා ඒ දර්ශනය. ඒ දර්ශනේ පුන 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 වැඩිමින් සියලුම ආස්ත ධර්ම කෙරේ. ආස්ත ධර්ම කෙරේ. එතකොට එදාට දකින අහන කිසිම අරමුණක් දැකීමෙන් ඇහිමින් පසු ඉතුරු වෙන ඉබේම නිරුද්ධ වෙන තමන්ගේ මනස හදාගෙන ඉන්නේ. පුරාණ කර්මෙන් හටගත්ත මේ ජීවිතයේ තියෙනකම් පවතිනවා. දකින අහන අරමුණු පරිහරණය කළාට නිමිති ඉතුරු වෙන්නේ. එතකොට තියෙන ටිකත් අතහැරෙනවා. නැවත ප්‍රතිසන්දි වශයෙන් යන්න තියෙන නිමිති හිටින එක නැති කරලා තියෙන කලම විඥානෙ නිරුද්ධ වෙනවා, පහනක් වෙනවා වගේ. ඒවා නිරුද්ධ සිද්ධ වෙනවා, දුක්ඛ නිරෝධ සිද්ධ වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දර්ශනයක් තියෙනවා කියන එකයි මම හැම වෙලෙම මතක් කරන්නේ. ඒකෙදි එහෙම දේශනා නානත්වයක් නැහැ. ඒ කියන්නේ නියම නිවන් මඟ ගැන කියනවා නම් මේ රටේ
කාටත් කියන්න දෙන්නේ අභිධර්ම කියන ධම්ම සංගමයේ උගන්වන්න දෙන්නේ කියලා මම කියන්නේ. මොකද පිටක දෙක තුනක් නෑ මහත්තයා. සත්‍ය දෙක තුනක්. ඒක මෙහා ඒ සත්‍ය දකින්න ඉන්න ගමන් මාර්ගයේදී අනිත්‍ය වශයෙන් බලන්නේ කොහොමද කියලා ඒකේ එක එක විදිහට පනවන්න පුළුවන්. දුක වශයෙන් මෙහෙ කරනකොට මෙහෙමත් පුළුවන් කියලා ඕගලන්ට මේ ක්‍රමයට වඩා මේ ක්‍රමයේ පහසුයි කියලා අපි වෙන්නත් පුළුවන්. අනාත්මයට මෙහෙ කරන එකේ නොයෙක් ක්‍රම කියලා දෙයි කියලා දෙන එකේදී පහ කෙනෙක් කියලා දෙන එකට වඩා තව කෙනෙක් කියලා දෙන එකේ පහසුකම් තියෙයි. අසුබේට කියලා දෙයි අසුබේට කියලා දෙන එකට ඒක නොයෙක් විදිහේ ප්‍රභේද තියෙයි. හැබැයි මේ ඔක්කොම උපාය. මාර්ග ගොඩක් නැහැ. සම්මා දිට්ඨි ගොඩක් නැහැ. ඔය මොන විදිහට විතර්කණය කළා වුණත් අන්තිමට එන්න ඕනේ සම්මා දිට්ඨිය කියන තැන එකක්. රූපේ ඇත්තක් කියලා එකක් තියෙනවා ඇත්ත ගොඩක් නැහැ. ඒ කියන්නේ අතීතයේදී යම් තාක් කෙනෙක් රූපේ අවබෝධ කළ රහත් වුණා නම් එයා මේ ඇහැට පෙනෙන වර්ණ සටහන දැක්කේ ওই විස්තර ටික. අද යම් කෙනෙක් රූපේ අවබෝධ කරගෙන කාමයෙන් මිදලා අනාගාම වේදන් නැත්ත රහත් වෙයි නම් එදා අදටත් එයා සත්‍ය කියලා රූපේ අවබෝධ වෙන්න ওই ටික. අනාගතේ කවුරු හරි කෙනෙක් රූපය අවබෝධ කරගෙන සසරෙන් මිදෙන ඥාත අවබෝධ වෙන්න ඕනේ නිමිතින්ම උච්ච. ඒකේ ආයේ වෙනසක් නැහැ. උතෙන්ට එන්න අනිත්‍ය කියන එක මෙනෙහි කිරීම කෙනෙක් රූපය අනිත්‍ය බලන්න පුළුවන්. කෙනෙක් වේදනාවේ අනිත්‍ය බලන්න පුළුවන්. කෙනෙක් සංඥාවේ අනිත්‍ය පුළුවන්. කෙනෙක් සංකාරයේ අනිත්‍ය බලන්න පුළුවන්. මේ වගේ අනිත්‍ය බලන එකේ නානත්වය තියෙන්න පුළුවන්. මේ ගමන් මාර්ගයේ වෙනස්කම් තියෙන්න පුළුවන්. එකම වැවකට තුතු පුළුවන් ගොඩක් තියෙන්න පුළුවන්. වැව් ගොඩක් ඒ වගේ මේ ලෝකෝත්තර මාර්ග දර්ශනය නිවනට එන මග ගත්තහම ආර්ය අෂ්ටාංග මාර්ගය කියන තැනට එන්න ප්‍රභේද තියෙන්න පුළුවන්. ඊට පස්සේ ආර්ය අෂ්ටාංග මාර්ගවල ගොඩක් සම්මා දිට්ඨිය කියලා ගත්තහම රූපයේ ඇත්ත දැක්කත් වේදනාවේ ඇත්ත දැක්කත් ඇත්ත ඇත්ත සම්මා දිට්ඨිය එක. ඉතින් මම බයිල අරමුණ නිදර ඉන්න පුළුවන්කමක් තියෙනවා. දැන් මේක මේ විදිහට කියා ගන්නවා. දැන් ගැඹුරු දහම්පේ ඉන්න අමාතමක් තියෙනවා. දැන් අනිත්‍ය වේද කරන තැන. සංකීර්ණ විකාරයන් ඒකේ අපි මෙනෙහි කරනවා. අපි ඒ මෙනෙහි කරන ගමනක් අපි දන්න ඇහි ස්වરૂපයක් දකින්නවා. දැන් ආමාතය ගැනමත් අපි කියනවා. වයිද ඒක. කෞෂ්‍ය දැක්කේ තමයි ඉඳලා තියෙන්නේ. මේකෙන් මේක කිරීම සුදුසු. මේක වඩා මෙන්න පැත්තකට යා යුතුද? මේක නෑ මෛත්‍රී භාවනා වුණත් අපි නෑ නේද? අරහන් පිටේක මේ භගවතෙන්ට අනුලෝම ප්‍රතිවරණය මට මේක හරි පහසුමක් එන. ඒ තුලා අපි කියන්නේ නෑ නේද? සම්මත අපේක් වෙන්නේ. කුසලයක් වෙනවද? ඒක මට ප්‍රාථමික බලසායි. ඊයන් සත්‍යක් තියෙනවා. නෑ නේද? ඒක නෑ ජීවන කලකට කමක් නෑ. හැබැයි ඉතින් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. අපි මොනවද කියුවේ දැන්? කෙනෙකුට ඕන ආයුධයක් හදාගන්න. එයා යකඩයක් අරගෙන කම්මලකට යනවා. හරිද? ගිහිල්ලා කෝවට දාලා රත් කරනවානේ. අර මයින්හම ඇදලා ඇදලා යකඩ රත් කරනවා. රත් කරපු පමණකින් යකඩයක් හැදෙනවා. රත් කිරීමකටද? හරිද? ඔව්. රත් කිරියේ
ආයුධය හදන්නේ කොහොමද? රත් කෙරුවේ තලන්න ඕනේ. ඒකනේ තලා ගන්න පහසු වෙන්න රත් කෙරුවේ. එතකොට කෙනෙක් යකඩේ රත් කරනවා විතරේ තලන්නේ නැත්නම් ආයුධය හැදෙයිද? කෙනෙක් දුනු කොලයක් ගෙනිහලා රත් කරන්නේ නැහැ, කිනිරු උඩ තියලා තලලා ආයුධයක් හදන්න හදනවා. ලේසිද ඒක? ඒකත් ලේසි නෑ. රත් කරන්නේ නැතුව තලලා හදන්න හදනවා නම් ඒකත් ලේසි නෑ. තලන්නේ නැහැ, රත් කළා විතරක් තියනවා නම් ඒක හැදෙන්නේ නැහැ නේ. බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ හරියට කම්මල් කරුවේ යකඩයක් රත් කර කර තලනවා. තලතල රත් කළා භාණ්ඩයක් හදනවා වගේ තමයි හිත දියුණු කරන එකට. ඒ කියන්නේ යකඩේ රත් කරනවා වගේ තමයි සමතකමටහනකින් හිත වඩමින් බුදු ගුණ අසුභය මරණය මෛත්‍රිය කියන මේ ඔක්කොම සමතකමටහන. මේ යකඩේ රත් කරනවා වගේ සමතකමටහනකින් හිත වඩන්ද යකඩේ රත් කරනවා. ඊට පස්සේ යකඩේ රත් වුණාම තලන්න ඕනේනේ. සමතකමටහනකින් හිත වඩලා නීවරණ ධර්ම දුරුනා විදර්ශනා කරන්න ඕනේ. මේ සත්පුද්ගල භාවයට පෙනෙන අරමුණු වල නාම රූප වශයෙන් මෙනෙහි කරන්න ඕනේ. ඒ නාම රූප වශයෙන් මෙනෙහි කරන්න උපකාර පිණිසයි සමතකමට අනක් වැඩි. ඒ කියන්නේ ආයුධ හදාගන්න යකඩ තලාගන්න පහසු වෙන්නයි සමතකමට අනක් වැඩි. මේ යකඩ රත් කළේ තලාගන්න පහසු වෙන්න මිසක යකඩේ රත් කළේ රත් කිරීමෙන් ආයුධයක් හැදෙන හින්දා නෙමෙයි. ඒක වැදගත්නේ. යකඩ තලා ගන්න පහසු වෙන්නයි රත් කළේ, නැතුව රත් කිරීමෙන් ආයුධයක් හැදෙන්නේ නැහැ. රත් කරලාම තලා ගන්න පහසුයි. ඊට පස්සේ තමන්ට ඕන හැඩයකට තලාගෙන ආයුධයක් හැදෙනවා. හැබැයි හොඳට එකක් අපි මතක තියාගන්න. එකපාරක් රත් කළාට පස්සේ ආයුධය හැදෙනකම්ම තලන්න බෑ. කිනේරේ උඩින් කියලා දෙපාරක් තුන්පාරක් මෙතියෙන් ගහනකොට ආයෙ වෙනවා. ආයෙත් රත් කරන්නද? රත් කර කර තලන්න වෙනවා ආයුධය හැදෙනවා. ඒ වගේ ධර්මයේ පෙන්වන්නේ සමතකමතහනකින් හිත වඩලා නීවර ධර්ම දුරු කරලා හොඳට විදර්ශනා කරන මේ නාම රූප ධර්මය ඕනින් බලන්න. හැබැයි එහෙම ටිකක් බලනකොට ආයෙ සමතකත්තිය අඩු වෙලා ඊට පස්සේ මෙනෙහි කරන එකට තෙදලා ආයෙ සමතකමතහන වඩනවා. ඉතින් දැන් ඔබතුමා කරපු එක නතර කරන්නවත් කරපු එක වැරදිවත් නෙවෙයි. ඔය ටික කළේ මොකක් සඳහාද කියන ටික නෑ. ඒ කියන්නේ ඔකට තව ටික විකුතු වෙනවා. බුදුමා බුදු ගුණ හෝ අසුභය හෝ මරණය හෝ මේ සමතකම තහනක් වඩන්න වඩලා හිත අර කිව්වේ හොඳ දුවන් නැතුව නොයේ කර්ම වෙන්නේ නැති මට්ටම තියෙනවනේ. ඒ මට්ටමට මනස අරගෙන ඒ මනස තුල ඉඳගෙන සමතකම තහන නතර කළ සත්පුද්ගල භාවයට සිහි වෙන්නේ මේ අරමුණු වල නාම රූප ධර්මයක් තියෙන කියලා නුවණින් මෙනෙහි කරත්. හොඳට මෙනෙහි කරත්. මෙනෙහි කළා ඒ මෙනෙහි කරන එක නතර කළා ආයතර බුදු ගුණ හෝ අසුබේ හෝ මෛත්‍රී භාවනාව ආය කමඨන වඩන. ආයත් ඒක ටිකක් කළා කළා නතර කළා ආයත් මේ නාම රූප ධර්මය හොඳට බලන. මේ විදිහට සමත විදර්ශනා යුගනන්දව සමතකම තහනක් වඩනවා නෝනේ විදර්ශනා කරන මේ දෙක මාරු මාරුට කරගා යන්න. කොච්චර දුරට කළ යුතුද? අත්ති කායතු අපනස සතිපච්චපත්තා හෝති. සත්‍ය පුද්ගල නෝ කය පමණ කෙතන සීය හොඳින් එළඹෙති. මේ ඇහෙන් බලද්දි පුද්ගල භාවයේ නැකිලා මෙතන නාම රූප ධර්මතාව දෙකක් තියෙන්නේ කියන ඇඟීම හිතට දැනෙන මට්ටම. සිතීමකින් මෙනෙහි කිරීමකින් තොරව කිනෙන මට්ටමට එනවා. ඔය තැන දක්වා කටයුතු ඒ මට්ටමට ආවහම නීවරණ ධර්ම දුරු වෙනවා. ප්‍රමෝදය කියන එක, ප්‍රීතිය කියන එක, පස්සද්ධිය, සැපය කියන ධර්මතා ටික තමන් තුළ වැඩෙනවා. ඊට පස්සේ වැඩිලා හිත සමාධිය වෙනවා. අන්න ඒ සමාධිගත මනසටයි අන්න අපි අර කතා කරපු ඇත්ත පේන්නේ. ඒ කියන්නේ මේ පෙනෙන්නේ ඇහැට පෙනෙන තැනක තියෙන වර්ණ සතම් මාත්‍රයක් කියන ටික පේන්නේ අන්න ඒ සමාධියටයි. ඔය විදිහටයි මේක ගමන් මගේ තියෙන්නේ. වෙන ක්‍රමයක් ඇත්තම නැහැ. මේ මට්ටමේ නාම රූප බලලවත් ඔය යථාභූත ස්වභාවය එන්නේ නැහැ අපිට. මේ නාම රූප ධර්මයක් තියෙන්නේ කියලා බලනකොට පුද්ගල භාවය තුළ ඇති වෙච්ච ඇලීම් බැඳීම් දෙක අඩු වෙනවා. ඇලීම් බැඳීම් දෙක අඩු වෙනද මෙතන නාම රූප ධර්මතාවයක් තියෙන්නේ කියන එක අනාත්ම ස්වභාවය තේරෙනවා. ඒ අනාත්ම ස්වභාවය දැකීම නිසාම නීවරණ ධර්ම දුරු වෙනවා.
දුරු වෙලා ප්‍රමෝද්‍ය පීතිය පසුදී කියන බොජ්ජංග ධර්ම තමන් තුළ වැඩෙනවා. ඒ නිසාම සමාධිය ඇති වෙනවා. සමාධිය ඈ පොඩක් එක උපායක්. එක හොඳ ඒ භාවනා කරපු එකක ප්‍රතිඵල ටික. නමුත් දැන් ඒ වෙනුවට ඔබතුම දැක්ක යුතු බැලිය යුතු එතකුත් තියෙනවා. මේ විදර්ශනා කියන්නේ සාමාන්‍ය ලෝකය සත්‍ය පුද්ගලයෙක් කියලා දකින දෙයට වඩා ඔබෙන් සාමාන්‍ය ලෝකයේ දකින දර්ශනයට වඩා විශේෂකින් දකිනවා. සාමාන්‍ය ලෝකයේ පුද්ගලයෙක් කියලා දකිනකොට අපි පුද්ගලයෙක් කියලා දකින තැනක නාම රූප ධර්මතා දෙකක් තියෙනේ කියලා බැලිය යුතු. ඒක බලන හැටි ඉගෙන ගන්න. රූපේ බලන්නේ කොහොමද? නාම ධර්ම ටික බලන්නේ කොහොමද? නාම රූප ධර්මයක් කියලා බලන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න. අර පීඩනේ මම ඉඳාගෙන විතරයි තියෙන්නේ. අතර තියෙන්නේ කාවකාලික සංසිද්ධියක් විතරයි. මම කියනවා. ඔව්. වස්තුකන්නාව දැන් ඇති. ඒ නිසා ඇති වෙන කෙනෙක් නැහැ. නෑ. ඒ නැත. ඔන්න මෙතන තියෙන ඉස්කම්බරයක් නේද? ඊළඟ සත්‍යන්නේ මේ මෙතන තියෙන්නේ කෙලෙස් අඩුයි නම් ක්ලේශ අනුසය දුර වෙලා නැත. මෙන්න මේ වගේ දර්ශනයක් තියෙන මේ වගේ ඇත්තක් දැකලා ඒ ඇත්ත දැකීම නිසා කෙලෙස් දුර වෙලා ඊට පස්සේ අන්නර සමාධිගත මනසකට ඇවිල්ලා ඒ සමාධිගත මනසින් තමයි යත්තහ භූත ස්වභාවයම දැකේ. එදාට තමයි පසුබිමේ. ඉතින් මතක් කරන්න ඕනේ කම තියෙන්නේ ඇත්තටම නිවන් දකින්නවා කියලා වෙන මොකුත් අමුතුම එකක් නෙමෙයි තියෙන්නේ. මෙන්න මේ සත්‍ය අවබෝධයක් කරන්ද ඒකද අපි කෙනා කෙනාගේ කෙනා කෙනා හිතලා බලන විදිහ ඇත්තක් නෙමෙයි හැමදාම පැවතුණු පවතින ඇත්තක් අන්න ඒකයි දකින්න ඕනේ. අන්තරලෝ ඊයේ සම්බන්ධ කරගන්න ඕනේ.